ආයුබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා කෝකෝකොන් අම්මාගේ ආදරණීය රසමැදුරට. ඔන්න මං අද ඔයාලට අරගෙන ආවා ගොඩාක් දෙනෙක් කන්න කැමති කංකුම් ඩෙවල් එකක් විදිහට හරිම පහසුවෙන් ලේසියෙන් ඉක්මනටම හදාගන්නේ කොහොමද කියන රෙසිපි එක. මේක හදාගන්න හරිම පහසුයි. කංකුම් ටික සෝදලා පිරිසිදු කරලා කඩාගන්න යන කාලය විතරයි අපිට වැඩිපුර කාලයක් විදිහට ගත වෙන්නේ. ඊට පස්සේ මේ ඩෙවල් එක හදාගන්න අපිට උපරිම විනාඩි 4-5ක් වගේ තමයි ගත වෙන්නේ. කංකුම් වල ප්‍රධාන වශයෙන් අඩංගු වෙනවා යකඩ, ප්‍රෝටීන්, තන්තු, විටමින් A, B, B2, විටමින් C කියන සංඝටක. කංකුම් ප්‍රධාන වශයෙන් අපි ආහාරයට ගත්තාම ශරීරයේ ශක්තිය වර්ධනය කරගන්න, ශරීරයට අවශ්‍ය කරන ලේ වඩවන්න, ඒ වගේම මලබද්ධය තියෙන අයට ඒක පහසු කරව ගන්න, ඒ වගේම ආර්ශස් රෝගීන්ට, දියවැඩියා රෝගීන්ට වගේ ගොඩාක් ගුණදායක පලා වර්ගයක් කියලා තමයි පිළි අරගෙන තියෙන්නේ. ඒ වගේම තමයි දරුඵල අහිමි අයට දරුඵල ලබා ගන්න බෙහෙවින්ම ප්‍රයෝජනවත් වෙන පලා වර්ගයක් විදිහට තමයි ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුව කංකුම් හඳුන්වාගෙන තියෙන්නේ. මේ කංකුම් එක එක විදිහට අපිට ආහාරයට ගන්න පුළුවන්. ඒ අතරින් අද අපි බලමු කංකුම් ඩෙවල් එකක් කොහොමද හදාගන්නේ කියලා. මම මේක හදාගන්න කංකුම් වලට අමතරව ලොකු බීලුණු ගෙඩි දෙකක් මේ වගේ රවුම් විදිහට කපාගෙන තියෙනවා. ඒ වගේම සුදු ලුණු ලොකු ගෙඩි බිග් 15ක් 20ක් විතර වගේ වෙන්න සුද්ධ කරලා මේ වගේ ඒකෙන් බිග් 3ක් සිහින් වෙන්න ග්‍රේට් කරගෙන තියෙනවා. අනික් බිග් ටික දෙකට පළලා කෑලි වලට කපාගෙන තියෙනවා. ඒ වගේම තමයි සෝයා සෝස් මේස හැඳි එකමාරක්, තක්කාලි සෝස් මේස හැඳි එකමාරක්, කෝන්ෆ්ලෝර් මේස හැඳි එකමාරක් අරන් තියෙනවා. ඒ වගේම ලුණු ගම්මිරිස් අවශ්‍ය ප්‍රමාණයට, ඊට අමතරව අපිට තෙල් මේස හැඳි දෙකක් විතර අවශ්‍ය වෙනවා මේක හදාගන්න. සෝදලා වතුර බේරෙන්න තියලා සූදානම් කරගත්ත කංකුම් ටික මෙන්න මේ ප්‍රමාණයට කෑලි වලට කඩා ගන්න. කංකුම් ඩෙවල් එකක් හදාගන්නකොට ගොඩාක් රසට හදාගන්න ඕන නම් කංකුම් ටික කපන්නේ නැතිව අතින් මෙන්න මේ වගේ කෑලි වලට කඩලා ගන්න එක තමයි වඩාත්ම සුදුසු. ඒ වගේම අපි සූදානම් කරගත්ත කෝන්ෆ්ලෝර් ටිකට වතුර මේස හැඳි දෙකක් විතර එකතු කරලා උකු ඝන මිශ්‍රණයක් විදිහට හදාගමු. කංකුම් ඩෙවල් එකක් හදනකොට ඔයාලා හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි ඒ සඳහා අවශ්‍ය කරන සියලුම ද්‍රව්‍ය ටික සූදානම් කරගෙන ඊට පස්සේ වළඳ ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගන්න. මොකද මේ කංකුම් අපි ගොඩක් වෙලා උයාගන්නේ නැහැ. තෙල් ටික හොඳින් රත් වුණාට පසුව හොඳට මතක තියාගන්න ලිප හොඳටම ගින්දර අඩු කරගන්න. ඊට පස්සේ ග්‍රේට් කරගත්ත සුදුලුණු බිත් 3 මේකට එකතු කරන්න. එකතු කරලා මේ විදියට හොඳින් කවලම් කරලා ඊට පස්සේ පුළුවන් ඔයාලට ලොකුවට කෑලි කපාගත්ත සුදුලුණු ටික මේකට එකතු කරගන්න. ග්‍රේට් කරගත්ත සුදුලුණු එකතු කරද්දී ලිපේ ගින්දර අඩුවට තිබුණේ නැතිනම් ඉක්මනින්ම සුදුලුණු ටික කළු පාටට හැරෙනවා. ඒ නිසා මතක ඇතුව ලිපේ ගින්දර අඩු කරලා සුදුලුණු එකතු කරගන්න. ඒ වගේම අපිට පුළුවන් කපාගත්ත බීලුණු රවුම් ටිකත් මේකට එකතු කරලා මධ්‍යස්ථ ප්‍රමාණයට වෙනකම් බෙද ගන්න. මෙන්න මේ වගේ තරමක් දුරට ලුණු සුදුලුණු ටික බෙදුනට පස්සේ අපිට පුළුවන් අවශ්‍ය ප්‍රමාණයට ලුණු ඒ වගේම ගම්මිරිස් එකතු කරගන්න. හොඳට මතක තියාගන්න සෝයා සෝස් මේකට එකතු කරන නිසා ලුණු ටිකක් අඩුවෙන් එකතු කරගන්න. මොකද සෝයා සෝස් වල ලුණු අඩංගු වෙන නිසා. මේ ටික හොඳින් කවලම් කරගෙන සූදානම් කරගත්ත තක්කාලි සෝස් ටික ඒ වගේම සෝයා සෝස් ටික ඒත් එක්කම දිය කරගත්ත කෝන්ෆ්ලෝර් ටික මේකට එකතු කරගන්න. ඕන්න දැන් මේ එකතු කරගත්ත ද්‍රව්‍ය ටික ඔක්කොම හොඳට කලවම් වෙන විදිහට කලවම් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන්
අපි සෝදානම් කරගත්ත කොළ ටික මේකට එකතු කරගන්න. එකතු කරගත්ත කොළ ටිකත් ලුණු මිශ්‍රණය සමග හොඳින් කවලම් කරගන්න. මේ විදිහට පුංචි වෙලාවක් අපි මේ කොළ ටික ලිපේ තියාගත්තාම කොළ ටික තිබුණා වගේ භාගයක් විතර වෙනවා. මේ තියෙන්නේ කොළ ටික ලුණු මිශ්‍රණයට එකතු කරලා විනාඩි 2ක් විතර ගත වුණාට පස්සේ ඔන්න අපි අපේ කංකුන් දෙවල් එක හදාගෙන ඉවරයි. තවත් පුංචි දෙයක් ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ. මේ විදිහට මේ හදාගත්ත කංකුන් එක ලිප ඕෆ් කරපු සැනින්ම වළඳෙන් ඉවත් කරගන්න. මොකද වළඳේ තව ගොඩක් වෙලා මේ කංකුන් එක රැඳිලා තිබුණොත් එහෙම මේ තියෙන ලස්සන කොළ පාට ගතිය නැති වෙලා යනවා. වළඳ රස්නෙට තවත් කංකුන් තැම්බෙනවා. ඒ නිසා ඉක්මනින්ම වළඳෙන් ඉවත් කරගන්න. ඔන්න රස ගුණ දෙකම දැනගෙන ගෙදරදීම රස කංකුන් ඩෙවල් එකක්. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම කෝකෝකොන් අම්මාව තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා අලුතෙන් එකතු වෙන වීඩියෝස් වල නොටිෆිකේෂන් ඉක්මනින්ම ගෙන්න ගන්න ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. අපි තවත් අලුත් රසබර වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝම ගොඩාක් ආරක්ෂාකාරී වෙලා පරිස්සමින්